කොහොමද ඉතින් ඔයාලට? මේ දවස්වල විකාශනය වන ටෙලි නාට්‍යවල ආදරණීය පෙම්වතියන්ගේ චරිත ගොඩාක් තියෙනවා. ඉතින් ඔන්න ෂයිනි ස්ටාර් අද අපේ වීඩියෝ එකෙන් ඔයාලා බලන්න යන්නේ ඒ ආදරණීය පෙම්වතියන්ගේ චරිතවලට රංගනයෙන් දායක වෙන රංගන ශිල්පිනියන් සාරියටද එහෙමත් නැත්නම් ඔසරියටද වැඩියෙන්ම ලස්සන කියලා. මේ වීඩියෝ එකේ අන්තිමට ඉන්න රංගන ශිල්පිනිය නම් සාරියට වගේම ඔසරියටත් එක වගේ ලස්සනයි කියලා ඔයාලට හිතෙයි. ඒ රංගන ශිල්පිනිය වගේම අනිත් රංගන ශිල්පිනියොත් කොයිතරම් ලස්සනයිද කියලා බලන්න යන්න කලින් මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා ෂයිනි ස්ටාර් අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙනම යන්න. රංගන ශිල්පිනී දේශානි නෙහාරා, රංගන ශිල්පිනී සුදීක්ෂා සමාධි, රංගන ශිල්පිනී සුහන්දි ඕෂධි, රංගන ශිල්පිනී දුෂේනි මයුරංගි, රංගන ශිල්පිනී ගීත්මා බණ්ඩාර, රංගන ශිල්පිනී අභිලාෂි සන්තෝෂ්කි, රංගන ශිල්පිනී නයනතාරා වික්‍රමාරච්චි, රංගන ශිල්පිනී නෙත්මි රොෂෙල්, රංගන ශිල්පිනී රස්ති කවෙර්නා, රංගන ශිල්පිනී මිෂෙල් දිල්හාරා. ඔයාලට ලස්සනම රංගන ශිල්පිනිය කවුද කියලා වගේම ඒ රංගන ශිල්පිනිය ලස්සනම සාරියටද එහෙමත් නැත්නම් ඔසරියටද කියලා කමෙන්ට් එකකුත් දාගෙනම යන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන්.